Mr. Raul. සුබ දවසක්. ඔයා මේක එකතු වෙලා ඉන්නේ Mr. Raul channel එකේ තවත් වීඩියෝ එකක් එක්ක. අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ෆෝන් එකේ ස්ක්‍රීන් එක පරිගණකයකට මීටර් කරගන්න කියලා. ඒ වගේම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන bell icon එක කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් වැඩි කතා බහක් යමු වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයගොල්ලෝ Chrome එකට ගිහිල්ලා ඒකේ Scrappy Android කියලා search කරන්න. ඊට පස්සේ උඩම තියෙන link එක click කරන්න. page එකේ ටිකක් පල්ලෙහාට යන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් Windows යටතේ zip file එකක් තියෙනවා. ඒක download කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ phone එකට ගිහිල්ලා setting වලට යන්න. ඊළඟ එතන තියෙන system කියලා ඒක click කරන්න. ඊට පස්සේ about phone වලට යන්න. ඊට පස්සේ යට තියෙනවා build number කියලා. ඊට පස්සේ ඒක 7-8 පාරක් එක දිගට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට developer option කියලා එකක් open වෙනවා. ඒක ක්ලික් කරන්න. ඊට පස්සේ ටිකක් යට ගියාම තියෙනවා USB debugging කියලා එක on කරගන්න. ඊට පස්සේ අපි ආපහු පරිගණකයකට එමු. ඊට පස්සේ ඔයගොල්ලෝ download කරපු ෆයිල් එක extract කරගන්න. ඕකේ කරන්න. ඊට පස්සේ එන ෆයිල් එක ක්ලික් කරන්න. ඊට පස්සේ එතන තියෙනවා scrappy.exe කියලා. ඔයගොල්ලෝ ඒක ක්ලික් කරන්න කලින් ඔයගොල්ලන්ගේ ෆෝන් එක USB කේබල් එකක් මගින් පරිගණකයට සම්බන්ධ කරන්න. ඊට ඒක ඩබල් ක්ලික් කරන්න. ඊට ඔයගොල්ලන්ගේ ෆෝන් එක පරිගණකයට එනවා බලා ගන්න පුළුවන්. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.